යාළුවා මොකයි කරන්නේ? යකෝ අපි දෙන්න ආච්චිට ඇති ඇති ගහනවා. ඒ මොකයි යාළුවා එන්නේ කතාවේ තේරුම? ඒ කතාවේ තේරුම තමයි ගමේ යාළුවන්ගේ හැටි. අපි යාළුවේ මොකයි කරමු? අපි ඒ මේ මටත් හොඳ අදහසක් ආවා. අපි අර මේ තැඹිලි ගෙඩි දෙකක් කඩමුද? ඒ දැන් එන්නේ මචං එන්නේ ඒ එතන ඉන්නේ අර නාකි වෙලා සීයා කෙනෙක් ඉන්නේ. ඔව් බං. මොකද අපි මේ දැන් පළාතට ගිහිල්ලා තැඹිලි ගෙඩි දෙකක් කඩන වෙයි. ඔව් ඔව් ඉතින්. එහෙනම් හිතලා දැන් යන්න. දැන් උඹට ගිහිල්ලා කරන්න තියෙන්නේ අර පොල් ගහ උඩට නැගලා පොල් ගහේ ගෙඩි දාන්න ඕනේ. උපිරිම දාන්න ඕනේ ගෙඩි පහක් විතර දාන්න ඕනේ. හැබැයි ඒ පොල් ගහට දැන් එක දැන් දැන් එක්කෙනාට දෙනා රුපියල් 1000ක් දෙනවා. ඔව් ඈ ඔව් ඈ ඇත්තමද කියන්නේ? ඔව් ඔව් අනේ නෑ ඕනේ. හරි හරි. එහෙනම් ඔන්න දානවා පොල් ගෙඩිය. දැන් දාපන්. ටාක් ගාලා දාන්න. බුදු අම්මෝ බුදු අම්මෝ. ඒ අඩ උඹලට මොකද්ද උනේ? උඹ මොකද්ද බං කරේ? ඇට හිට කුඩු බිත්තර ආප්පයක් දෝසයක් කෑල්ල. ඒ හූයා හූයා. මං ඔන්න මං දෙන්නම් හොඳ පාරවල් දෙකක්. ඔව් ඔව් ඔහොම හිටන් මූණ දෙන්න. අනේ අයියේ ගහන්න එපා අයියේ ගහන්න එපා. ඇද්ද? උඹට තව ගහනවා හරිද මම? මට එහෙම කරේ මං උඹත් එක්කම තරහයි..